Hello guys, ලංකාවේ මාකට් එකට අලුතින්ම ලොන්ච් වුණු මෙන්න මේ Umidigi G9X කියන ෆෝන් එක දැන් බන්ඩල් ඔෆර් එකක් එක්කම iCan Mall එකෙන් හොඳම ප්‍රයිස් එකට බයි කරන්න ඔයාලට පුළුවන්. ඉතින් ඔයාලට ඒකට මෙන්න මේ Vivo P032 කියන මිලිඇම්පියර් 10000ක පවර් බැංක් එක සහ මෙන්න මේ Celebrate Sky 1 කියන ඉයර්ෆෝන් එක ඔයාලට හම්බ වෙනවා. ඉතින් අපි ඉක්මනටම මේ ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් බොක්ස් එක ඕපන් කරාට පස්සේ මුලින්ම අපිට බලා ගන්න පුළුවන් සෑන්ඩ් බ්ලැක් ෆිනිෂ් එකක් තියෙන මෙන්න මේ G9X කියන ෆෝන් එක. ඊට පස්සේ ඔයාලට ෆ්‍රී හම්බ වෙන ට්‍රාන්ස්පරන්ට් බැක් කවර් එක, ඒත් එක්කම යූසර් මැනුවල් එක සහ 10 watt USB charging ඩොක් එකක්, USB to Type C charging cable එකක්, ඒත් එක්කම SIM tool එක. ඉතින් දැන් අපි බලමු මේ ෆෝන් එකේ තියෙන ෆීචර්ස් මොන වගේද කියලා. ඉතින් මේක ඩිස්ප්ලේ එක ගැන මුලින්ම කතා කරොත් මේකේ අඟල් 6.75ක හොඳ රිෆ්‍රෙෂ් රේට් එකක්. ඒ කියන්නේ හර්ට් 90ක හොඳ HD display එකක් තමයි මේ ෆෝන් එක ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මිලිඇම්පියර් 5000ක බැටරි එකකුත් ඔයාලට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම රියල් 4GB RAM එකක් සහ වර්චුවල් 4GB RAM එකක් මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට 8GB දක්වා මේකේ RAM එක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරොත් ඔයාලට මෙගාපික්සල් 5ක ෆ්‍රොන්ට් කැමරා එකක් සහ මෙගාපික්සල් 13ක ඩුවල් AI rear camera එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ 64GB එක වෙන්නේ රුපියල් 24200ක් වගේම 128GB එක රුපියල් 26440ක් වගේ ප්‍රයිස් එකට ඔයාලට iCan Mall එකෙන් බයි කරන්න පුළුවන්. ඉතින් මාකට් එකේ මේ වගේ හොඳම ප්‍රයිස් එකකට මේ වගේ හොඳම සිකියුරිටි ෆීචර්ස් තියෙන ෆෝන් එකක් ඔයාලා හොයනවා නම් ඔයාලට හරියනම ෆෝන් එක තමයි මේ Umidigi G9X කියන අලුතින්ම ලොන්ච් වුණු මේ ෆෝන් එක. ඉතින් ඉක්මන් කරන්න ඔයාලත් මේ බන්ඩල් ඔෆර් එක මිස් කරගන්න නැතුව අදම iCan Mall app එක ඩවුන්ලෝඩ් කරලා ඕඩර් එකක් ප්ලේස් කරන්න. ලංකාවේ ඕනම තැනකට ඔයාලට කිසිම ඩෙලිවරි චාර්ජ් එකක් නැතුව ඔයාලගේ ඕඩර් එක පරිස්සමට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.